ඕනම ඔබ්ජෙක්ට් එකකට පිටිපස්සෙන් කොහොමද ටයිප් කරගන්නේ? ඒ කියන්නේ ටයිප් කරපුවා කොහොමද ඔබ්ජෙක්ට් එක කවර් වෙලා යන්නේ නැතුව ඔබ්ජෙක්ට් එකට පිටිපස්සෙන් ටයිප් කරන්නේ කොහොමද කියලා ඉතින් අද මේ වීඩියෝෙන් බලමු. ඉතින් වැඩි ගන්න නැතුව අපි වීඩියෝට යමු. වීඩියෝට යන්න කලින් හැමදාමත් වගේ මතක් කරනවා ඔයාලා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන ඕල් දාගෙන තියන්න. ඉතින් ඉස්සරහටත් මේ වගේ Photoshop tutorials වීඩියෝස් මම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ආත් එක දිගට බලන්න ඉන්න. අපි ඉතින් අද වැඩි ගන්න නැතුව වීඩියෝට යමු. හරි ඉතින් මේ විදිහට මම මේ ඉමේජ් එක මේකට ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා දාගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක මම මෙතන දැන් දාගන්න ඉතින් කියලා දෙන්න යනවා. ඉතින් ඕන එක ඔයාලට මේක ෆයිල් ගියා. කොහොමද මේ ඉමේජ් එක දාගන්න කියලා දැන් මම කියලා දෙනවා. ඉතින් මෙතන ෆයිල් ගිහලා මෙතන නිව් ගිහලා ඔයාලට canvas එකක් හදා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ඔයාලට මේ කියන්නේ black background එකක් ඒ කියන්නේ white background එකක් නැත්නම් මේ ෆයිල් ගියා ඕපන් ගියා මේ විදිහට කැමති ඉමේජ් එක මෙතන සිලෙක්ට් කරලා මෙතන ඕපන් වුණා මෙතන නිකම්ම මේ කියන්නේ ඉමේජ් එක ඇඩ් වෙනවා. හරි ඊට පස්සේ මම කරන්නේ ටෙක්ස්ට් එකක් අරගෙන මෙන්න මේ T එක පුර ප්‍රෙස් කරලා මෙතන ටෙක්ස්ට් එක ටයිප් කරන්න. ඉතින් මෙතන මම නම ටයිප් කරගන්න. ඉතින් ඔයාලට මෙතන ඕනේ يعني ටයිප් කරන්න ඕනේ ටයිප් එක ටෙක්ස්ට් එක මේ විදිහට ටයිප් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන ලේ පැනල් එකේ මෙතන ලේ 1 කියලා තියෙන අපි ටයිප් කරපු එක. ඊට පස්සේ ඒක පාරක් ක්ලික් කරපුවම මේ විදිහට ඒක චේන්ජ් වෙනවා බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මේක ට්‍රාන්ස්පරන්සි මෝඩ් එකට දාගන්න ඕනේ. Control T ප්‍රෙස් කරලා මේක ට්‍රාන්ස්පරන්සි මෝඩ් කරලා මේක shift එක ඔබාගෙන මේ විදිහට ඔයාලට කැමති සයිස් එකකට රීසයිස් කරගන්න. හරියට ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ විදිහට enter press කරලා මේක transparency mode එක අයින් කරගන්න. හරි දැන් මේ විදිහට තියෙද්දි මම මේක පොඩ්ඩක් දැනට hide කරගන්නවා. ඊට පස්සේ මම අපේ image එකේ තියෙන layer එක මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ මම W press කරලා quick selection tool එක select කරගන්නවා. එහෙම නැත්නම් ඔයාලට දැන් මෙතන හිතන්න මේක magic tool එක use මේක select කරලා තිබ්බේ. එහෙනම් දැන් මේ ඊට පස්සේ මේක උඩ right click කරලා ඔයාලා මෙන්න මෙතන quick selection tool එක select කරගන්න පුළුවන්. හරියට මම මේ විදිහට select කරගන්නවා මගේ object එක. ඉතින් මේක මම 2015 version එක use කරන්නේ. ඉතින් ඔයාලට අලුත් version එකක් use කරනවා නම් ඊට වඩා ලේසියෙන් select කරගන්න යාලා features එකක් දීලා තියෙනවා. ඔයාලට කැමති විදිහට කැමති tool එකක් භාවිතා කරලා මේක select කරගන්න ඕනේ. ඒ කියන්නේ මේක නෙමෙයි ඔයාලට ඕනේ object එක select කරගන්න ඕනේ. හරිත් මම text එක type කරේ මේ හරියෙන් ඉඳ මම මේ උඩ ටික විතරක් select කරගන්නවා. ඔයාලට කැමති නම් මේ මුළු object එකම select කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ ආපහු මේ පැත්තේ මෙන්න මෙතන යට තියෙනවා මෙන්න group icon එක. ඒක උඩ එකපාරක් click කරලා ඒක group එකක් හැදෙනවා බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම මෙතන alt එක press කරගෙන මෙන්න මෙතන marks icon එක select කරනවා. ඒතර බලන්න පුළුවන් අපි select කරපු invert ඒ කියන්නේ select කරපු කොටස විතරක් මේ විදිහට හැදලා තියෙනවා. දැන් අපි text එක මේ විදිහට ඇදලා මේ කියන්නේ hide කරපු එක මේක අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට මෙන්න මේ group එක ඇතුළට drag and drop කරනවා. හරි ඉතින් ඒක අපිට බලන්න පුළුවන් මේ group එක ඇතුළට මේක add වුණා. ඒ වගේම අපේ object එකට පිටිපස්සෙමුත් මේක type කරලා තියෙනවා අපිට බලන්න පුළුවන්. ඊට අපිට මේ name එක කියන්නේ type කරපු එක text එක උඩ එකපාරක් type කරලා control refresh කරලා මෙන්න මේක අපෝ resize කරගන්න පුළුවන් අපිට. ඔයාලා මොන ඒ කියන්නේ මොන editor ඒ කියන්නේ මොකක් වෙනස් කරත් මේකේ අපේ editor බලපාන්නේ ඔයාලා බලන්න පුළුවන් මේක ගන්න මොකුත් වෙනස් වෙන්නේ නැතුව අපේ නම විතරක් වෙනස් වෙනවා. ඒ කියන්නේ මේ object එක පිටිපස්සේ හරියට මම මේ විදිහට තියා ගන්නවා දැනට. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ color balance කරලා ඕන හදාගන්න. ඉතින් මේ විදිහට තමයි ඔයාලට ඕනම object එක පිටිපස්සෙන් type කරන්න. ඉතින් මම දැන් පොඩ්ඩක් මේක තව පොඩ්ඩක් edit කරනවා. ඊට පස්සේ edit කරගන්න කියලා මේක color balance පොඩ්ඩක් හදලා levels හදලා curves පොඩ්ඩක් හදලා දානවා. ඒතර පොඩි look එකක් ගන්න පුළුවන් අපිට මේ type කරපු එකේ. හරි ඉතින් මම මෙතන මේ විදිහට මේ icon එක touch කරලා මෙතන level කියන එක click කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන යටම තියෙනවා clipping marks එක clip to layer කියන එක. ඉතින් ඒක උඩ click කරා මේ clip වෙනවා අපේ image එකට. ඊට පස්සේ කරන වෙනස්කම් ඔක්කොම වෙන්නේ අපේ image එකට විතරයි. අපේ text එකට මුකුත් වෙන්නේ නැහැ. හරි මේ විදිහට මම ආපහු ගිහිල්ලා මෙතන curves පොඩ්ඩක් edit කරගන්නවා.
ඔයාලට ඕන මෙන්න මේ තුනත් මේක සිලෙක්ට් කරලා shift එක ඔබගෙන background කියන එක සිලෙක්ට් කරපුවම ඔක්කොම සිලෙක්ට් වෙනවා ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකත් ඕන group එකක් බවට පත් කරන්න ඊට කලින් ඔයාලා මෙන්න මේක unlock කරගෙන ඉන්න ඕනේ හරි එක ලේ එකක් උනේ unlock lock එක උඩ එකපාරක් click කරාට පස්සේ හරි ඊට පස්සේ අපෝ වෙන්න shift එක ඔබගෙන මේ ටික සිලෙක්ට් කරා group කරලා ඉතින් අපිට කියන්නේ මේක neat එකට වැඩක් කරද්දි මෙන්න මේ විදිහට group කරන්න පුරුදු වෙන්න හරි දැන් මේක හයිඩ් කරොත් අපේ මේ විදිහට බලා ගන්න පුළුවන් මේක හයිඩ් කරොත් අපේ නම අයින් වෙනවා බලා ගන්න පුළුවන් හරි ඉතින් මම දැන් මෙතන ආයෙ මුකුත් කරන්න යන්නේ මම පොඩ්ඩක් මේක අපෝ control J ගහලා මේක duplicate කරනවා ඒක මම පොඩි ඉදිරියට දාන්න යන්නේ ඒක edit පාරක් දාන්න යන්නේ ඉතින් ඔයාලා මේ කැමති නැත්නම් දැන් කියන්නේ ඔයාලට ෆෝන් එක මෙතන බලාගත්තා කැමති අයට මේකෙන් දැන් අයින් වෙලා යන්න පුළුවන් මම මෙතන පොඩ්ඩක් පොඩි වෙනස්කමක් කරන්න නිකන් තියෙනකොට නිකන් කැතයි වගේ හරි ඊට පස්සේ එන්න එතන skip කියන එක select කරලා එන්න මේ පැත්තට mouse එක අරන් එනවා අරන් ගිහලා මේ විදිහට පොඩ්ඩක් ඇල කරගන්නවා හරි ඊට පස්සේ enter press කරලා මේක opacity එකයි fill එකයි පොඩ්ඩක් අඩු කරගන්නවා ඊට ඔන්න අර shadow එකක් වටනවා වගේ අපිට බලා ගන්න පුළුවන් ඊට පස්සේ මම කරන්නේ erase එක use කරනවා erase එක කියන්නේ මෙන්න තියෙනවා මේ icon එක select කරලා මේක rasterize කරගන්න ඕනේ ඒක නිකම්ම අපිට rasterize කරගන්න පුළුවන් අපි edit කරද්දී ඊට පස්සේ මෙන්න මේ විදිහට object උඩින් ඇවිත් තියෙන ඒවා ටිකක් විතර එන්න මේ විදිහට erase කරගන්නවා ඉතින් මම දැන් හරි ඉතින් මේ විදිහට තව ඔයාලට කැමති edit එකක් දාගන්න පුළුවන් මේකට මෙච්චරයි ඉතින් මම දැනට කරන්නේ ඔයාලට මේක පෙන්වන්න ඕන හින්දා අපිට පොඩි look එකක් ගන්න පුළුවන් මේ විදිහට type කරලා නිකන් මේක 3D look එකක් ගන්නත් පුළුවන් මේක තව edit කරලා ඔයාලට හොඳ දාන්න පුළුවන් හරි ඉතින් මේ එකේ තවත් වීඩියෝ එකක් අපි ඉස්සරහට හම්බෙමු ඉතින් එතකන් දරමන්න නවතිනවා ඉතින් subscribe කරලා දැම්මම subscribe කරලා තියාගන්න හරි ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා ආදරේ නවතිනවා